ලියන්න ඊළඟක ඊළඟක ලියන්න කැල්සියම් ධන කැල්සියම් ධන ජලය හැදෙනවා කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් कैल्शियम हाइड्रोक्साइड बलन कैल्शियम के लिए क्या है कैल्शियम तानियम इन्ने CO2 वगैरह इन्ने या कहोदा कैल्शियम तानियम इन्ने दाना जले H2O अभी है देना मुना के लिए क्या है कैल्शियम हाइड्रोक्साइड दें मैं कहा दान ने बे आप इतने सूत्र हदा कर ने बे आप ही खंड का वक्त दान ने नेता हाइड्रोक्साइड क्या है मुकाद के लिए दान नेता मैं कहा बिट करान ने बे इन्हीं साथ में एक आलिदी में हाइड्रोक में खंड का वक्त पार्टन करान ने के लिए की वे नहीं दे होंदाई अरे और कैल्शियम तीन है वहाँ हाइड्रोक्साइड कांड है हाइड्रोक्साइड के लिए मुका हाइड्रोक्साइड के लिए मुका हाइड्रोक्साइड कांड है आरोपण OH-OH-. अरे एक अरे अभी दिहा गिम बल मंगूंग अरे कैल्शियम हुई, OH माइनस हुई इन्ने, नहीं तो, अभी गिहिं बालवा, आवर्ता वो के कैल्शियम इन्ने को है तो, कैल्शियम इन्ने देवनी कांडे इन सांगुष्टावे या देकाई, OH रीना, रीना एकाई ने क्या निम्न सांगुष्टावे एकाई, रीना आरोपने तमा सांगुष्टावे, अरे, आ इट पास ते, मैं के यहाँ पैतर ना, मैं कमी यहाँ पैतर ने तो कोटा, कैल्शियम एकाई, अरे, अभी कांडे क्या क्या के कांडे नु कर अधिमुकाद मात्र के दिया को ननिवारे වරහන මතක තියා ගන්න ඕන ඛණ්ඩකයක් එක්ක ගනුදෙනු කරද්දී හරි වරහන දැම්මා OH ඊට පස්සේ වරහන එළියට තමා මෙන්න මේ තියෙන දෙක මේ පැත්තට පනින්නේ කැල්සියම් එකයි OH දෙකයි එතකොට එනවා මොකද්ද කැල්සියම් වරහන් OH දෙකයි මේ කියවන්නේ කොහොමද කැල්සියම් OH ටුවයිස් දෙපාරක් ටුවයිස් කියල කියන්නේ දෙපාරක් ඒ විදිහට කියවන්නේ හරි ඊයන්ගන්න හැදෙනවා කැල්සියම් OH තමයි මම ලියලා තිනා වැරදි මේ සමීකරණය මම මේ තුලණය වෙන්නේ නැත්තේ කියලා. හරි. මෙතන මේක හදාගන්න කැල්සියම් ඔක්සයිඩ්. කැල්සියම් ඔක්සයිඩ්. කැල්සියම් ඔක්සයිඩ්. ඒ කියන්නේ CaO. එතන කැල්සියම් ඔක්සයිඩ් වලත් සූත්‍ර අර විදිහට හදාගන්න පුළුවන් වෙන්න ඕනේ. කැල්සියම් ඔක්සයිඩ් වලත් කැල්සියම් ඔක්සයිඩ් ගාම කැල්සියම් ඉන්න ඔක්සිජන් ඉන්නවා. සූත්‍ර අර විදිහට හදා ගන්න පුළුවන් වෙන්න ඕන. හරි. හරිද ඔයා අපි කතා කරේ මොනවද එතකොට රසායනික සංයෝජන ප්‍රතික්‍රියා රසායනික සංයෝජන ප්‍රතික්‍රියා ඊළඟට දෙක දාලා ලියන්න රසායනික වියෝජන ප්‍රතික්‍රියා රසායනික වියෝජන ප්‍රතික්‍රියා ඔයා
वियोजन प्रतिक्रिया हरी रासायनिक वियोजन प्रतिक्रिया हरी इतकोट मुखाद मे वाले निर्वचन दीलाती विद्यार प्रतिक्रिया रासायनिक वियोजन प्रतिक्रिया मुखाद हरी मुखाद की यम संयोग पटांगाने मूलद्रव्य बह यम संयोग वियोजन भी विना सरल संयोग हो मूलद्रव्य हो संयोग मूलद्रव्य हो बट पत्ती रासायनिक वियोजन हेमतीस मर तीन तुनट मे आलपानी हर संयोग संयोग वियोजन हदंड पुल आकार मूलद्रव्य बट भयंकर मूलद्रव्य वलट वितरा इत पास मुखद संयोग वलट वितरा भयंकर मूल द्रव्य संयोग मेन मे मोनाहरी आकार संयोग वियोजन किरीम तमकद रासायनिक वियोजन प्रतिक्रिया वक्यल की अरे वेकुलास्था संयोग सोडियम क्लोराइड इनवा सोडियम क्लोराइड वेकुलवा सोडियम क्लोरीन मूल द्रव्य वेकरा अरे इट पास तब कऊद तब मुख संयोग संयोग दिखटन अरे संयोग दिखटन वेकरण अरे इट पास अभी संयोग वेकरण मूल द्रव्य को तब संयोग हरिद आकार तुने मोकट हरी वियोजन रासायनिक वियोजन प्रतिक्रिया वक्यल हरि रासायनिक वियोजन प्रतिक्रिया वक्यल कियन हरिद अलियांड यम संयोज यम संयोग यम संयोग वियोजन भी यम संयोग वियोजन भी विनत विनत सरल संयोग बावट हो विनत सरल संयोग बावट हो विनत मूल द्रव्य बावट हो विनत मूल द्रव्य बावट हो विनत मूल द्रव्य हा संयोग बावट पत्किरीम पत्किरीम वियोजने नम्वे वियोजने नम्बे हरिद देखा पितरद वियोजने वेन्ने वाम पैत्ते ने हैं क्या नहीं दाकुने पैत्तर देखा अकबर पाते ना ने हैं देखा को की पे अकबर पाते ने पुलवा हरि देखा को की पे अकबर पाते ने पुलवा एक प्रश्न यार नहीं हरिद
මෙයන්න පොදු සූත්‍රය පොදු සමීකරණය පොදු සමීකරණය ලියන්න පොදු සමීකරණය ලියන්න මොකක්ද A තිබිලා B ධන C බවට පත් වෙනවා A තිබිලා B ධන C බවට පත් වෙනවා හරි උදාහරණ ලියන්න MGCL ඔව් ඉතින් උදාහරණ ලියන්න සලාම ගත්තකම ලොකු එකක් තියෙන ලොකු එකට යන්න කලින් පොඩි ඒවා ටිකක් කතා කරගන්න හරි ලියන්න කැල්සියම් කාබනේට් calcium carbonate රත් කරනවා රත් කරපුවාම හැදෙනවා කියනවා calcium oxide ධන calcium oxide ධන carbon dioxide හරි මේ සමීකරණේ ඊතලයේ උඩ හෝ යට හරි ත්‍රිකෝණයේ දානමක් කියලා කියන්නේ රත් කිරීමක් සිද්ධ වෙනවා ළමයි අපි මොනවා හරි දෙයක් දෙකට වෙන් කරන්න හරි මොනවා හරි දෙන්නෙක් වියෝජනය කරන්න මොකද කරන්න අනිවාර්යයෙන්ම යම්කිසි ශක්තියක් දෙන්න ඕන හරි යම්කිසි ශක්තියෙන් තමයි මේ රත් කිරීම කියන දේ කරනවා කියලා මෙතන අපි මේ ත්‍රිකෝණ ලකුණ දාන්නේ හරිද රත් කිරීම කියන දේ කරනවා කියලා අපි ත්‍රිකෝණ ලකුණ දාන්නේ මේකේ සමීකරණ ටික තනියම ලියමු මේක සමීකරණ ටික කැල්සියම් කාබනේට් ගිව්ස් කැල්සියම් ඔක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් සමීකරණ ටික තනියම ලියමු ඉක්මන් හරි සමීකරණයත් ඔටෝම තුලිතයි CaCO3 හැදෙනවා CaO + CO CO2 හරිද ඊට පස්සේ ලියන්න ඊළඟ එක සිල්වර් ඔක්සයිඩ් සිල්වර් ඔක්සයිඩ් හැදෙනවා සිල්වර් ධන ඔක්සිජන් ඒකන බෑ වලට හදන්න නේ සිල්වර් වල දන්නේ නැහැ සංයෝජිතාවය නේද හැදෙනවා සිල්වර් ධන ඔක්සිජන් හරි මම කියනවා සිල්වර් ඔක්සයිඩ් වල හරි සිල්වර් ඔක්සයිඩ් වල හරිද සිල්වර් ඔක්සයිඩ් වල සූත්‍රය Ag2O කියලා මට මේක දිහා බලලා කියන්න සිල්වර සංයුජතාවය කීයද කියලා මේ සමීකරණය දිහා බලලා කියන්න සිල්වර සංයුජතාවය කීයද කියලා කියත් සංයුජතාවය සිල්වර් මේක දිහා බලලා කියන්න සිල්වර් වල සංයුජතාවය කීයද වෙන්න ඕන සමීකරණ අනිත් පැත්තට හදාගන්න යන අනිත් පැත්තට වැරදි ආනි මම ඉන්න Ag2O ආ හරි තිසර එකක් වෙන්න පුළුවන්
හතරක් වෙන්නත් පුළුවන් ඉත්පිනිත් හරි ආ ag plus 1 වෙන්නත් පුළුවන් ag plus 4 වෙන්නත් පුළුවන් මම හොල්ව හතර කියන හරි එක වෙන්නත් පුළුවන් හතර වෙන්නත් පුළුවන් හරි ආ එතකොට මේකේ හැදෙනා මොනවාද සිල්වර් දන ඔක්සිජන් O2 සිල්ල දන O2 හරි දැන් බලන්න මේකේ ප්‍රශ්නයක් තියෙනවා නේ මේකේදී හරි මේකේදී අපි තුලණය කරන්න ඕන මේ සමීකරණය බලන්න තුලණය කරන්නදී අපි මොකද වෙන්නේ කියලා හරි මේ සමීකරණය තුලණය කරද්දී ප්‍රශ්නේ එන්න පුළුවන් සෝදිස් ක්‍රමයෙන් තුලණය කරන්නේ ඉඳ අපිට ප්‍රශ්නේ එන්න පුළුවන් හරිද බලමු මෙතන තියෙනවා මොනවද සිල්වර් දෙකක් මෙතන සිල්වර් දෙකක් තියෙනවා හරි මෙතන සිල්වර් දෙකක් තියෙනවා හරි මෙතන සිල්වර් දෙකක් තියෙන නිසා මම මේ සිල්වර් ඉස්සරහින් දෙක දානවා හරි ඉස්සරහින් දෙක දානවා හරි හැබැයි හරිද මං ගිහිල්ලා ආයෙ බලද්දී හරි මේ පැත්තේ ඔක්සිජන් එකයි මේ පැත්තේ ඔක්සිජන් මොකද වෙලා තියෙන ඔක්සිජන් දෙන්නෙක් වෙලා තියෙන එතකොට මෙතනින් ඉන්න ඔක්සිජන් දෙන්නෙක් කරන්න මොකද කරන්න ඕනේ මේක ආයෙ දෙකෙන් වැඩි වෙන්න ඕන නේද ආයෙ මේක දෙකෙන් වැඩි වෙන්න ඕන හරිද එතකොට මේක දෙකෙන් වැඩිනවා මායෙ මොකද වෙන්නේ මෙතන මොකද්ද මේවා හතරක් වෙනවා නේද සිල්ව හතරක් නේ හින්දා මෙතන සිල්ව හතරක් වෙනවා සායි මේක හතරක් කරන්න ඕන සිල්ව හතරක් බවට පත් කරන්න ඕන හරි සෝදිසි ක්‍රමයෙන් හදද්දී ඔන්නයි කියන ප්‍රශ්නේ එනවා හරිද සෝදිසි ක්‍රමයෙන් හදද්දී ඔය කියන ප්‍රශ්නේ එනවා හරිද ඕකට ළමයි ඔයාලා හදද්දී මෙහෙම හදන්න හරි ඉස්සලාම් බලන්න මෙන්න මේ ප්‍රතික්‍රියක ඵල දෙපැත්ත බලපුවාම ඵලවල වැඩිපුර ඉන්න කෙනා හරි ඵලවල වැඩිපුර ඉන්න කෙනා දැන් මෙතන කවුද සිල්වා ඉන්නවා ඔක්සිජන් ඉන්නවා සිල් ඉන්නවා ඔක්සිජන් ඉන්නවා නේ ඵලවල බලපහම මේකට වඩා ඔක්සිජන් වැඩි ඉන්නසල මෙතන ඔක්සිජන් තුලණය කරන්න. එතකොට ඵල තුලණය කරන්න දේසි. හරිද? බල මේ විදිහට ඔක්සිජන් දෙන්නයි. ඔක්සිජන් දෙන්නෙක් ඉන්න නිසා මේ පැත්ත ඔක්සිජන් දෙන්නෙක් කරන මොකද කරන්නේ? දෙක දානවා. හරි. එතකොට මොකද වෙන්නේ? මේ සිල්ව හතරක් වෙනවා. මේ හතර මෙතන බැලන්ස් වෙන මෙතන හතරයි කියලා අපි දානවා. හරිද? ওই විදිහට එතකොට සමීකරණය තුලණය කරන්න පුළුවන්. හරි. සමීකරණ ওই විදිහට තුලණය කරන්න පුළුවන්. හරි. හදාගන්න එක. හරි ඊළඟට බලන්න ඊළඟට හරිද ඊළඟට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් හරි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මෙයා වියෝජනය වෙනවා හරි ජලය සහ ඔක්සිජන් බවට ජලය සහ ඔක්සිජන් බවට හරි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියලා කියන්නේ හරි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියලා කියන්නේ H2O2 හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියලා කියන්නේ හරි එතකොට මෙයා ජලය කියලා කියන්නේ ඔයාලා දන්නවා H2O ඔක්සිජන් කියලා කියන්නේ O2 ऑक्सीजन के लिए क्या हमने O2 अरे बराबर में समीकरण है तुलने करण अरे वो ये में समीकरण तुलने करण अध्यक्षीय में तमाम पुरुलांग में अरे हदला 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 तमाम समीकरण तुलने के लिए पुरुदुए बराबर में समीकरण दिया अरे इधर में पहले H दिखाई में तो ना H दिखाई प्रश्न याक में अरे में पहले ऑक्सीजन दिखाई में पहले ऑक्सीजन तुनाई හරි එතකොට මොකද්ද කරන්න ඕන මේ පැත්තෙත් අපි ඔක්සිජන් දෙකක් කරා නම් හරි මේ පැත්තේ ඔක්සිජන් දෙකක් කරා නම් හරි හරි දෙකක් කරන්න මොකද මම කරන්නේ මේක ඉස්සරහින් භාගය දානවා මේක ඉස්සරහින් භාගය දානවා දැන් මොකද වෙන්නේ හරි මෙතන ඔක්සිජන් දෙකයි මෙතන ඔක්සිජන් දෙකයි මෙතන හයිඩ්‍රජන් දෙකයි මෙතන ඔක්සිජන් එකයි මෙතන භාගයෙන් ගුණනහම දෙක අහපව එකයිනේ එතකොට මෙතන ඔක්සිජන් එකයි හරි
හැබැයි එහෙම දැන් සමීකරණ තුලදී ප්‍රශ්නයක් නැහැ. හරි. හැබැයි අපිට මෙහෙම භාග සංඛ්‍යාවක් තියන්න බෑ සමීකරණයේ ඉස්සරහා. ඒ නිසා මොකද අපි කරන්නේ? මේ මුළු සමීකරණයම දෙකෙන් වැඩි කරගෙන යනවා. හරි. ඔන්න එතකොට මොකද වෙන්නේ? දෙකක් H2O2 ඇදෙනවා. මේකත් දෙකෙන් වැඩි වෙනවා. දෙකක් H2O මේකත් දෙකෙන් වැඩි වෙනවා. දෙක වැඩි කිරීම භාගය වැඩි කිරීම O2. එතකොට දෙකද දෙක කැපිලි කියන මොකද වෙන්නේ? එනවා. දෙකක් H2O හරි. දෙකක් H2O බෝඩ් එකේ පේන්නේ නැහැ නේ ලියනවා දැන් දෙකක් H2O හැදෙනවා H2O2 හැදෙනවා දෙකක් H2O ධන O2 හරිද මේක මේ පියවරත් එක්කම ලියා ගන්න හරි මෙතනින් පටන් ගන්න H2OT හැදෙනවා H2O+ භාගයක් O2 ඒ විදිහට පියවරත් එක්කම ලියා ගන්න එතනත් මේ රත් කරනවා කියන සංකේතය එන්න ඕනේ පුළුවන් භාගයක් දැලා බැලන්ස් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි අවසාන උත්තරේට භාගයක් තියෙන්න බෑ තිසරු. හරි. දැන් අවසාන උත්තරේට භාගයක් තියෙයි. ඒක අපි මෙහෙමයි කරන්නේ. හරි. මෙතන මේ පැත්තේ කියන්නේ ඔයක ප්‍රශ්නේ ඉන්නේ මෙතන මේ පැත්තේ දැන් හිතන්න මෙතන ඔක්සිජන් දෙකක් තිබිලා ඉරට්ටේ සංඛ්‍යාවක් තිබිලා මේ පැත්තේ ඔත්තේ සංඛ්‍යාවක් තිබ්බහම. එතකොට අපි මොකද්ද කරන්න ඕන? මේ පැත්තේ ඔත්තේ සංඛ්‍යාවක් තියෙන ඉරට්ටේ සංඛ්‍යාවක් අරගන්න ඕන. දැන් මෙතන ඔක්සිජන් දෙකයි. ඔත් ඉරට්ටේ සංඛ්‍යාව. මෙතන ඔක්සිජන් තුනයි. ඔත්තේ සංඛ්‍යාව. කොයි වෙලාවට මේ තුනක් තියෙන එක දෙකක් කරගන්න උත්සාහ කරන්න භාගය දාලා. හරිද භාගය දාලා. ඒකට අපිට පුළුවන් ඒක දෙක තුන භාගය දාපුවම දෙකක් එනවනේ. ඊට පස්සේ අපි දෙකෙන් වැඩි කරන්න කියන සමීකරණ නිකම්ම ඔටෝ බැලන්ස් වෙනවා මුළු සමීකරණයම. හරි ඊළඟට දාගන්න මාතෘකාව 3 කියලා දාලා ඒක විස්ථාපන ප්‍රතික්‍රියා ඒක විස්ථාපන ප්‍රතික්‍රියා මෙතනද මොකද්ද කියන්නේ ඒක විස්ථාපනයක් එක්කෙනෙක් විස්ථාපනය වෙන්න ඕන හරි එතකොට මෙතනදී කොහොමදත් සංයෝග දෙකක් සම්බන්ධ වෙන්න බෑ අපි පොදු සූත්‍රය ලියද්දී කියන්නේ කොහොමද A ධන B C එතකොට මොකද්ද වෙන්න ඕන මූලද්‍රව්‍යකුයි සංයෝගකුයි තමයි සම්බන්ධ වෙන්න ඕන හරි මූලද්‍රව්‍යකුයි සංයෝගකුයි සම්බන්ධ මොකද්ද ඒකල වෙන්නේ හරි වෙන්නේ මේ මූලද්‍රව්‍යයයි මේක දෙන්න එකතු වෙලා ඔන්න ඔය විදිහට ඕකනේ වෙන්නේ එතකොට අපි කියන්නේ හරි මොකක්hari මූලද්‍රව්‍යයක් යම් මූලද්‍රව්‍යයක් හරි යම් මූලද්‍රව්‍යයක් හරිද සංයෝගයක පවතින හරිද සංයෝගයක පවතින තවත් මූලද්‍රව්‍යයක් විස්ථාපනය කරලා මෙයා වයින් කරලා තවත් මූලද්‍රව්‍යයක් විස්ථාපනය කරලා ඒතන අත්පත් කරගෙන විස්ථාප මෙයා වයින් කරනවා එයා වෙනම යවනවා ගිහිල්ලා හරි ඒතන අත්පත් කරගෙන හරි නව සංයෝගයක් හදන එකට තමයි අපි කියන්නේ ඒක ප්‍රතිස්ථාපන ප්‍රතික්‍රියාවක් කියලා. හරි. යම් මූලද්‍රව්‍යයක් එම නම් මූලද්‍රව්‍ය තවත් සංයෝගයක sorry යම් මූලද්‍රව්‍ය තවත් සංයෝගයක මූලද්‍රව්‍යයකට හිමි මූලද්‍රව්‍යයක් එම ස්ථානයෙන් ඉවත් කරලා විස්ථාපනය කරලා හරි එම මූලද්‍රව්‍යවට හිමි ස්ථානය අත්පත් කර ගැනීමෙන් නව සංයෝග සෑදීමට තමයි අපි කියන්නේ ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවක් කියලා. හරිද ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවක් කියලා කියනවා හරි කියන්න යම් මූලද්‍රව්‍යයක්
යම් මූලද්‍රව්‍යයක් තවත් සංයෝගයක මූලද්‍රව්‍යයක් එම සංයෝගයෙන් විස්ථාපනය කර ඊට හිමි ස්ථානය අත්පත් කරගෙන ඊට හිමි ස්ථානය අත්පත් කරගෙන නව සංයෝගයක් සෑදීම නව සංයෝගයක් සෑදීම ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවකි ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවකි ඒක විස්ථාපන ප්‍රතික්‍රියාවකි හරි යන්න පොදු සමීකරණය A දන BC හැදෙනවා AC දන B මොකද්ද කියන්නේ හරි සමිත කියන්න හරි කියන්නේ මොකද්ද යම් මූල ද්‍රව්‍යයක් හරි මොකක් හරි මූල ද්‍රව්‍යයක් සංයෝගයක දැන් මේක දිහා බලන්නකෝ හරි සංයෝගය බලන්න හරි මේ A කියන මූල ද්‍රව්‍ය BC කියන සංයෝගය ඔන්න A කියන මූල ද්‍රව්‍ය ඉන්නවා BC කියන සංයෝගය තියෙනවා හරි මේ සංයෝගයේ B තියෙන තැනින් එයා විවත් කරනවා දැන් ඉන්නේ කවුද C තනියම ඒකල මොකද කරන්නේ අර ඒ B හිටපු තැන අත්පත් කරගන්න ඔන්න මොකද උනේ හරි එතකොට B තනි වෙනවා AC හැදෙනවා ඕක තමයි කියන්නේ AC දන B කියන ආකාරයට මෙයා නව ද්‍රව්‍ය හදනවා හරිද කොහොමද ඒක එතකොට අපි ලියන්නේ අපි ඒක ලියනවා යම් මූල ද්‍රව්‍යයක් වෙනත් සංයෝගයක යම් මූල ද්‍රව්‍යයක් වෙනත් සංයෝගයක හරි වෙනත් සංයෝගයක මූල ද්‍රව්‍යයක් විස්ථාපනය කර ස්ථාපනය කර ඊට හිමි ස්ථානය අත්පත් කර ගැනීම ගැනීමෙන් අත්පත් කර ගැනීමෙන් නව සංයෝග නිපදවීම නව සංයෝග නිපදවීම ඒක ප්‍රතිස්ථාපන
प्रतिक्रिया वे एक प्रतिस्थापन प्रतिक्रिया वे हरे ये अंडर पदु समीकरण है कि लम कद ए धन बी सी है देना वा ए सी धन बी लियान उदाहरण अरे लोकु उदाहरण लियान बेरे उन्हें कालिंग करनी यान उदाहरण है सिंक दाना कॉपर सल्फेट सिंक दाना कॉपर सल्फेट सिंक दाना कॉपर सल्फेट है देना वा सिंक सल्फेट दाना सिंक सल्फेट दान कॉपर सिंक सल्फेट दान कॉपर हरे बालम सिंक इन्नवा दान कॉपर सल्फेट क्या ने मकाद सामी करने कॉपर सल्फेट क्या ने CuSO4 कटपाड़ अंकलन है नहीं द दाय कोलहावस लामे डॉग क्या ने पुलवांगे तनी मौने दिन थी तनी में क्या ने मातागें क्या ने पुलवाने निकांग किए बना नहीं द तीसरू ओ ओ नहीं आइए හරි එයාලට පුරුදු විදිහෙන් ඒවා පාවිච්චි කරලා පාවිච්චි කරලා හරි එතකොට ඔයාලට 10 වසර ළමයින්ටත් පුරුද්දත් එක්ක වුණා එනවා හරි කටපාඩම් කරන්න ඕනේ නැහැ හරිද ඔව් හරි එතකොට CuSO4 හැදෙනවා මොනවාද සිංක් සල්ෆේට් සිං වල සංයුස්තාවේ දෙකයි එතකොට ඒකෙන් හදා ගන්නත් පුළුවන් නැත්නම් එනවා සිංක් SO4 ධන කොපර් හරි दाना कॉपर समीकरण तुलने करण दिया कि नहीं या उटो तुली ताई सिंक एकाई कॉपर एकाई साल्फ एकाई ओहा तराई एक उटो बैलेंस हरी इलाके के लिए आंडे इलाके लिए आंडे बे हरी मेरी निगी वेरे ना इक मंडे आयत लिंकिंग इन्होना